Every sunrise awakens new beginnings, a gentle rhythm of family. Welcome to Fedora Resort Apartments, Athurugiriya. Perfectly located in Athurugiriya, Fedora offers easy access to Colombo. Set amidst greenery, Fedora stands with timeless elegance. Step inside, where elegant design meets everyday comfort. Fedora Resort Apartments, Athurugiriya, a project by Homelands. මේ රාජ්‍යයේ මේ කළු රාජ්‍යයේ මේ සමස්තය උන් ඩැහැගෙන හිටියේ. දූෂණ ලිපි ගොනුවක් වසර 10ක් පමණ කාලයක සිට නීතියන්සේ නීතිඥයන් සිතා මතාම විමර්ශන ප්‍රමාද කිරීමට කටයුතු කිරීම නිශ්ශංක සේනාධිපතිගේ ධනයට ගැටූ ඇතැම් නිලධාරීන් වසර 10ක් පුරා සංගවාගෙන සිටි ප්‍රබල විමර්ශන ලිපි ගොනුවක් නඩු පැවරීමට සහ රක්ෂිත බන්ධනාගත කර ගැනීමට ප්‍රමාණවත් සාක්ෂි පවතිනවා. මේ තක්කඩි මේ බල්ලෝ මේ හොරු ගේන්න බෑ කිව්වනේ. ලංකාවේ අපේම කර්මාන්ත ශාලාවල හදන වසර 15ක් වග කියන අංක 1 සිවිලිම් ෂීට් එක iPanel. අයිබෝන් සුපුරුදු ලෙන්ගතුකමත් අරගෙන ලෙන්ගතු ඔබත් එක්ක එකතු වෙනවා සුපුරුදු ලෙස. ආදරණීය ඉල්ලීමක් කරන්න මට ගීතිකේ අමතකුණා කියන්න. ඔයගලන්ට අමතකුණා නම් මෙතෙක් channel එක subscribe කරන්න. ඒ ආදරණීය ඉල්ලීම කරනවා channel එක subscribe කරන්න. අපි ආසයි channel එක ලොකු වෙනවට. ඔයගලන්ට රුපියලක්වත් යන්නේ නැහැ, ඩොලර් එකක්වත් යන්නේ නැහැ, එක පෙනියක්වත් යන්නේ නැහැ. subscribe විතරක් කරන්න කියන එක විතර අපි කියන්නේ. කොහොමද ඔයගලන්ට මතකද එක වෙලාවක නිශ්ශංක සේනාධිපති මෙන්න මෙහෙම කියනවා. මතක තියාගන්න අනුර කුමාර මම බස්සනවා 100කට නෙමෙයි පාර්ලිමේන්තුවේ එකෙක්වත් නැති වෙන්න. ඒකට මම වෙන වියදක් කරලා තියෙනවා. අනුර කුමාර ගෙදර ඇරීම තමයි අවන්ගාඩ් එකේ එකම අභිප්‍රාය. ඔව් මං හැම දෙයක්ම කරලා තියෙන්නේ. අමුතින් කියන්න දෙයක් නැහැ. දැන් නිශ්ශංක සේනාධිපතිගෙන් අහන්න තියෙන්නේ කරාද කියන තමයි අහන්න තියෙන්නේ. ඔගොල්ලෝ දන්නවද මුන් මෙච්චර අනුර කුමාර දිසානායක සහ මාලිමාව රජයක් එනවට මුන් බය වුණේ ඇයි? මුන් දන්නවා මුන්ගේ කෙරුවාවල් අනිවාර්යයෙන්ම කෙරුවාවල් අහු වෙනවා. උන් නීතියානුකූල කොටු වෙනවා. නීතියානුකූල කොටු වුණාට පස්සේ කූලු කියලා උන්ට ඇතුළට යන්න වෙනවා කියනකෝ අනිවාර්යයෙන්ම දන්නවා. හැබැයි උන්ට ඇතුළට යන්න මීට අවුරුදු කීපයකට පෙර සිදුවෙන කාරණා තිබ්බා. සිදුවෙන්න ඕන කාරණා තිබ්බා. හැබැයි මේ රාජ්‍යයේ මේ කළු රාජ්‍යයේ හැම දෙයක්ම බූවල් වගේ හැමතැනම අධිකරණයේද CID එකද අල්ලස් දූෂණ එකද නීතිපති දෙපාර්තමේන්තුවද මේ සමස්තය උන් ඩැහැගෙන හිටියේ. ඒ හැම එකකම උන්ට අවශ්‍ය කරන උන් දාලා තිබ්බේ. උන්ගේ ඉත්තු ටික. එතකොට මොනයම් ෆයිල් එකක් ආවත් ඒවා පුතාලා ෆික්ස් ඩිපොසිට් වෙනවා. ඒක තමයි ක්‍රමවේදය. මම ඒ ෆික්ස් ඩිපොසිට් වෙච්ච ආකාරයක් ඔයගලන්ට අරන් එන්න හදන්නේ. හරි? අල්ලස්ව දූෂණ විමර්ශන කොමිෂන් සභාව තුල සිදුවන ඇතම් අක්‍රමිකතා සහ එහි පවතින අභ්‍යන්තර බෙදීම් පිළිබඳ බොහෝ දෙනා නොදන්නා පැතිකඩක් තියෙනවා. විශේෂයෙන්ම රටේ ප්‍රබල සහ ආందోලනාත්මක චරිතයකට අදාළ දූෂණ ලිපි ගොනුවක් වසර 10ක් පමණ කාලයක සිට විමර්ශනයට ලක් නොකර යටගසා තිබීම මේ වන විට කාගේත් අවධානයට ලක්ව ඇති කරුණක් බව මතක් කරනවා. වත්මන් අල්ලස් කොමිසම තුළ නිලධාරීන් සහ සේවකයන් විවිධ පුද්ගලික රාජකාරි මෙන්ම දේශපාලන හේතු මත කල්ලි කණ්ඩායම් වලට බෙදී ක්‍රියා කරන බවක් පැහැදිලිව පෙනෙන්නට තිබෙනවා. ඇතැම් නිලධාරීන් විවිධ දූෂිතයන්ගේ අතකොළු බවට පත්වීම මේ සඳහා මූලික හේතුවක් වෙලා තියෙනවා. මේ වඩාත්ම කැපී පෙනෙන තත්ත්වය වන්නේ කොමිසමේ ප්‍රධානතම තනතුරු ද්විත්වය වන අධ්‍යක්ෂ ජෙනරාල් රංග දිසානායක සහ අතිරේක අධ්‍යක්ෂ ජෙනරාල් MK මයුරි උඩුවෙල යන මහත්ම මහත්මීන් අතර පවතින මත සහ ගැටුම්කාරී වටපිටාවයි. ඔන්න හොඳට අහගන්න මේ ටික. වත්මන් අධ්‍යක්ෂ ජෙනරාල්වරයා දූෂිතයන්ට එරෙහිව පියවර ගැනීමට විශාල වෙහෙසක් දරමින් කටයුතු කරන පසුබිමක අතිරේක අධ්‍යක්ෂක ජෙනරාල්වරිය ඔන්න බලන්න ඊට පිටුපා ක්‍රියා කරන බවට ඇතැම් අය චෝදනා එල්ල කරනවා. ඒසේ තමයි. ඇයි දේශපාලන ශාස්ත්‍රයේ ප්‍රබලයන් කීප දෙනෙකු සමග සමීප සබඳතා පවත්වමින් අභ්‍යන්තර විමර්ශන අඩපණ කිරීමට උත්සාහ කළ බවට කොමිසම තුලින් ඇතැම් අය චෝදනා කරනවා කියලා අපිට ඔන්න වාර්තා වෙනවා. හොඳේ. අතිරේක අධ්‍යක්ෂ ජෙනරාල්වරිය 1996 ජනවාරි 16 වෙනිදා නීති නිලධාරිනියක් ලෙස අල්ලස් කොමිසමට බැඳී ඇති අතර මේ වන විට ඇය වසර 30ක පමණ සේවා දීර්ඝ කාලයක් සම්පූර්ණ කරලා තියෙනවා. චන්ද්‍රිකා බණ්ඩාරනායක, මහින්ද රාජපක්ෂ, මෛත්‍රීපාල සිරිසේන, ගෝඨාභය රාජපක්ෂ, රනිල් වික්‍රමසිංහ යන විවිධ රාජ්‍ය පාලන සමයන් යටතේ ඇය
අකණ්ඩව සේවය කර තියෙනවා. මේ හේතුවෙන් පැරණි ආණ්ඩුවල දූෂිත පුද්ගලයන් සමග පවතින කිට්ටු සබඳතා මත ඉදිරි විමර්ශන කටයුතු වලට බාධා වන අයුරින් ඇය ක්‍රියා කරන බව තමයි ඔන්න වාර්තා වෙන්නේ. දූෂණයට සහ වංචාවට විරුද්ධව සටන් වදින බවට ප්‍රතිඥා දෙමින් බලයට පත් වූ වත්මන් මාලිමා රජය බලයට පත් වී වසර 1.5 පමණ ගත වී ඇතත් මෙම තත්ත්වය වෙනස් කිරීමට නිසි පියවරගෙන නොමැති බව පෙනේ. මෙම රජයේ බලයට පත්වන විට අදාළ නිලධාරණිය කටයුතු කළේ නියෝජ්‍ය නීති අධ්‍යක්ෂකවරිය ලෙස වුවද පසුව ඇයට නියෝජ්‍ය අධ්‍යක්ෂක ජෙනරාල්වරිය ලෙස උසස්වීමක් ලබා දීමට රජය කටයුතු කර ඇති අතර දැන් ඇය අතිරේක අධ්‍යක්ෂ ජෙනරාල්වරියයි. නිසි සොයා බැලීමකින් තොරව මෙවැනි ප්‍රතිවිරුද්ධ දේශපාලන සබඳතා පවත්වන නිලධාරීන් ඉහළ තනතුරුවලට පත්කිරීම නිසා අද වන විට විමර්ශන කටයුතු ප්‍රමාද කිරීමට සහ පසුපසට ඇදීමට ඔවුන් කටයුතු කරමින් සිටින බව තමයි සැලවෙන්නේ. හොඳේ මෙවැනි බාධා කිරීම සහ කකුලෙන් ඇදීමේ මාධ්‍ය වූද අධ්‍යක්ෂ ජනරාල් රංග දිසානායක මහතා ඇතුළු අවංක කැපවීමෙන් වැඩ කරන බහුතරයක් නිලධාරීන් පිරිසක් තනි අලියකුමෙන් දිවා රෑ නොබලා දූෂණයට එරෙහිව විශාල කාර්යභාරයක් ඉටු කරමින් ඉන්නවා. එහෙත් පසුගිය දූෂිත ආණ්ඩුවල උවමනාවන් මත තව දුරටත් එහි රැඳී සිටින ඇතැම් විමර්ශන නිලධාරීන් සහ නීති අංශයේ නීතිඥයන් සිතා මතාම කාලය කාදමමින් විමර්ශන ප්‍රමාද කිරීමට කටයුතු කිරීම කොමිසමේ ඉදිරි පැවැත්මට විශාල තර්ජනයක් කියලා තමයි අපිට කියන්න තියෙන්නේ. පවතින නීති රීතිවලට අනුව දූෂිත හෝ දුර්වල චරිතයක් ලෙස හඳුනා ගන්නා නිලධාරියෙකු වුවද ලෙහෙසියෙන් මාරු කිරීමට හෝ ඉවත් කිරීමට කළ නොහැකි අතර මෙම නීතිමය ස්වාධීනත්වය අද වන විට දූෂිතයන් ආරක්ෂා කරන පලිහක් බවට පත් වී තිබීම කනගාටුවට කරුණක්. අල්ලසෝ දූෂණ කොමිසම යනු ස්වාධීන ආයතනයක් ලෙස පිහිටුවා ඇති බැවින් එහි විමර්ශන හා නීති අංශවල නිලධාරීන් හිතුමතයට මාරු කිරීමේ හැකියාවක් නැත. යම් නිලධාරියෙකු බරපතල වරදක් හෝ ප්‍රමාදයක් සිදු කිරීම කළද පවතින සුවිශේෂී නීති රීති සහ ජාතික පොලිස් කොමිසම හෝ රාජ්‍ය සේවා කොමිසම අතර පවතින නීතිමය ගැටලු හේතුවෙන් ඔවුන් ඉවත් කිරීම අතිශය දුර්වල වී ඇත. එමෙන්ම කොමිසමේ වත්මන් කොමසාරිස් වරුන් තිදෙනා වන සභාපති නීල් ඉද්දවෙල KB රාජපක්ෂ සහ ජනාධිපති නීතිඥ චේතිය ගුණසේකර පත් කර ඇත්තේ පසුගිය රනිල් රාජපක්ෂ රජයේ සමයේ ඔවුන් වසර 3-4-5 නිශ්චිත සේවා කාලයක් හිමි බැවින් වත්මන් රජය ඔවුන්ට පහසුවෙන් ඉවත් කළ නොහැක. වැදගත් කරුණ වන්නේ කොමිසම මගින් යම් පුද්ගලයෙකුට විරුද්ධව නඩු පැවරීමට නම් මෙම කොමසාරිස්වරුන් තිදෙනාගේම ලිඛිත අනුමැතිය සහ අනිවාර්ය අස්සන අවශ්‍ය වීමයි. එක් අයෙක්කෝ අස්සන් නොකොළොත් නඩු පැවරීම අඩාල වන අතර මෙම නීතිමය තත්ත්වයද ඇතැම් ප්‍රබල විමර්ශන යට ගැසීමට හේතුවේ තිබේ. අපේ කතාව මාතෘකාවට එනවා කතානායකයා නිශ්ශංක සේනාධිපති. ඇවන්ගාඩ් මැරිටයිම් සමාගමේ සභාපති නිශ්ශංක සේනාධිපතිගේ ධනයට ගැටූ ඇතැම් නිලධාරීන් කොමිසම තුළ සිටින බව නිරීක්ෂණය වන අතර ඔවුන් විසින් වසර 10ක් පුරා සංගවාගෙන සිටි ප්‍රබල විමර්ශන ලිපිගොනුවක අන්තර්ගතය මෙහිදී අනාවරණය වෙලා තියෙනවා. පිටු 40කින් පමණ යුක් එම පරීක්ෂණ වාර්තාව මගින් හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ, ඇවන්ගාඩ් සභාපති නිශ්ශංක සේනාධිපති සහ ආරක්ෂක අමාත්‍යාංශයේ හිටපු අතිරේක ලේකම් දමයන්ති ජයරත්න තිදෙනාටම බරපතල අපරාධමය සහ දූෂණ චෝදනා එල්ල කර ඇත. අදාළ ලිපිගොනුවට අනුව එල්ල වී ඇති ප්‍රධානතම චෝදනාව වන්නේ කිසිදු නීතිමය පදනමකින් හෝ අවසරයකින් තොරව කළුතුර කඩුකුරුන්ද පොලිස් විශේෂ කාර්ය බලකා කඳවුර පරිශ්‍රය තුළ ඇවන්ගාඩ් පුද්ගලික සමාගම වෙනුවෙන් වෙනමම යුද පුහුණු කඳවුරක් සහ අවිගමඩාවක් පවත්වගෙන යාමයි. ජාත්‍යන්තර මුහුදේ නැව් ආරක්ෂාව සඳහා යන පුද්ගලික ආරක්ෂක බටයන් අවිපුහුණුව ලබා දීම මෙහි අරමුණු වී තිබේ. මෙම පුද්ගලික ව්‍යාපෘතිය සඳහා රජයේ සහ ආරක්ෂක අංශ සතු T56 වර්ගයේ සුවක්‍රීය ගිනිය විධාතක් සහ රජයේ පතොරම් ඇතුළු පොදු දේපළ කිසිදු මුදල් ගෙවීමකින් තොරව පරිහරණය කර ඇත. රජයේ දේපළ සහ සම්පත් අවභාවිතා කරමින් පුද්ගලික
පුද්ගලික ආයතනයකට සහතික පත්‍ර පවා නිකුත් කිරීමට ඉඩ දී ඇති මෙම ක්‍රියාවලිය ගෝඨාභය රාජපක්ෂගේ ඍජු මැදිහත් වීමෙන් සහ දමයන්ති ජයරත්නගේ අනුග්‍රහය ඇතුව සිදු වූවක්. මෙම නීති විරෝධී ක්‍රියාව තුළින් 50 සහ වගන්ති ගණනාවක් බරපතල ලෙස උල්ලංඝනය කර ඇති බව පරීක්ෂණ වාර්තාවලින් තහවුරු වෙලා තියෙනවා. 1990ට අංක 45 දරන පුද්ගලික ආරක්ෂක නියෝජිතයා එතන විධිමත් කිරීමේ පනතේ 16 සහ 18 වෙනි වගන්ති 1999 අංක 1 දරන රෙගුලාස් ගිනි අවි ආඥා පනත යටතේ එන බරපතල විධි විධාන ලංකා දණ්ඩ නීති සංග්‍රහය 102 යටතේ වන අනුබල දීම සහ 113 ආ යටතේ වන අපරාධකාරී කුමන්ත්‍රණ යන වගන්ති මෙහිදී උල්ලංඝනය වී ඇත. මෙම කරුණු අනුව ගෝඨාභය රාජපක්ෂ, නික්ෂාංක සේනාධිපති සහ දමයන්ති ජයරත්න යන තිදෙනාම අත්අඩංගුවට ගැනීමට, නඩු පැවරීමට සහ රක්ෂිත බන්ධනාගත කර ගැනීමට ප්‍රමාණවත් සාක්ෂි පවතිනවා. මෛත්‍රී පාරසිරිසනගේ යහපාන රජ කාලයේ සමයේ එනම් 2016 අවසාන භාගයේදී මේ මූලික විමර්ශන වාර්තා නිමවා ඉදිරි නීතිමය පියවර සඳහා අල්ලස් කොමිසමට බාර දී ඇතත් අද වනතුරුත් එම ප්‍රබල ලිපිගොනුව අල්ලස් කොමිසමේ ඇතම් දූෂිත නිලධාරීන් විසින් අඟවාගෙන සිටින බව තමයි ආරංචි වෙන්නේ. පසුගිය කාලවකවානුවේදී නිශ්ශංක සේනාධිපති විවිධ පුද්ගලයන් හරහා මෙම පරීක්ෂණ වලින් ගැලවීමට උත්සාහ කළ බවට සමාජයේ පැතිර ගිය කතාවලට සත්‍යතාවයක් පවතින බව මේන් ගම්මි වෙනවා. මෙතරම් සාක්ෂි තිබියදී ලිපිගොනු යටගැසීමෙන් ක්‍රියා කිරීම තුළින් වත්මන් රජයට ගෝඨාභය රාජපක්ෂ සහ නිශ්ශංක සේනාධිපති වැනි පුද්ගලයන්ව ආරක්ෂා කරන්නේද යන බරපතල සැකය සහ චෝදනාව ඇතැම් අය මතු කර පෙන්නනවා. අපිද මතු කර පෙන්නනවා. හොඳේ, වත්මන් අල්ලස් කොමිසමේ අධ්‍යක්ෂකවරයා රංග දිසානායක මහතා සිදු කරන යහපත් කාර්යභාරය කිසිසේත්ම අප අව탁සේරු නොකරන අතර ඔහු ඉතා අවංකව විශාල වැඩ කොටසක් ඉටු කරන නිලධාරියෙකු බව ඔබ පිළිගත යුතුය. ඒක ඇත්ත. එහෙත් රටක මෙතරම් වැදගත්කමක් ඇති මෙවැනි බරපතල දූෂණ ලිපිගොනුවක් තවදුරටත් කොමිසම තුල යටගසා තිබෙන්නේ මන්ද යන්න ප්‍රශ්නය ඔහුගෙන් මැසීමට අපට සිදුවනු ඇත. එබැවින් වහාම ක්‍රියාත්මක වන පරිදි මේ සංගවා ඇති ලිපිගොනු නැවත කාර්ලියට ගෙන විධිමත් විමර්ශන පවත්වා මේ දූෂිතයන්ට එරෙහිව කඩිනමින් නීතිය ක්‍රියාත්මක කර ලෙස අල්ලස් කොමිසමේ අධ්‍යක්ෂක ජෙනරාල්වරයාගේ සහ වත්මන් රජයේ අපි දැඩි ලෙස ඉල්ලා සිටින්නෙමු. නිශ්ශංක සේනාධිපති දැන් සියල්ල වීදම් කරලා මේ තක්කඩි මේ බල්ලෝ මේ හොරු ගේන්න බෑ කිව්වනේ. කවුද හොරා? කවුද බල්ලා? කවුද තක්කඩිය කියන එක ඉස්සරහට ඔය තක්කඩියට තේරෙවි. හොඳේ?